ආයුබෝවන් කියලා පිළිගන්නවා JJ Farm YouTube channel එකට ඔයාලව සාදරයෙන්. අද වීඩියෝ එක ගෙන ඇවිත් තියෙන්නේ බිත්තර දමන රතු බිත්තර සහ සුදු බිත්තර දමන මව් සතුන් විකිණීම සම්බන්ධයෙන් කෙටි වීඩියෝ එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය කරන සුදු සහ රතු යන වර්ග දෙකෙන්ම බිත්තර දමන මාස 8ත් 9ත් අතර පසුවන මව් සතුන් ඔයාලට අපේ JJ Farm ආයතනයෙන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ කුරුණෑගල, දඹුල්ල, ගලේවෙල යන අපේ ශාඛාවන් වලට පැමිණුණොත් ඔයාලට පුළුවන් මෙම සතුන් දැක බලා ඔබට මිලදී ගැනීමක් සිදු කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ එන්න කුරුණෑගල, දඹුල්ල, ගලේවෙල යන අපේ ශාඛාවන් වලට. ඉතින් ආවොත් ඔයාලට මෙම සතුන් දැක බලා මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි ඔයාලට අපගේ ෆ්‍රී ඩෙලිවරි සේවාව සමග සම්බන්ධ වුණොත් ඔයාලට මෙම සතුන් ඔබගේ ගොවිපළට නොමිලේ ප්‍රවාහනය කර ගැනීමේ හැකියාව පවතිනවා. අප විසින් කිසිදු මුදලක් වැය කරන්නේ නෑ ඔබට මෙම සතුන් ඔබගේ ගොවිපළටම ගෙන්වා ගැනීම සඳහා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපගේ දුරකථන අංකත් සමග සම්බන්ධ වෙලා ඔබට අවශ්‍ය සත්ව කොට්ඨාසය සහ සත්ව වර්ගය සහ සත්තුන් ගණන පිළිබඳ සඳහන් කරලා ඔබගේ ෆාම් එක හෝ ඔබගේ ගෙවත්ත ඔබගේ නිවසේ හෝ ඇඩ්‍රස් එක ලබා දීලා ඔයාලට මෙම සතුන් ඔබගේ ෆාම් එකට පැමිණි පසු පමණක් ඔබට මුදල් ගෙවීමක් සිදු කරලා මෙම සතුන් අපගෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඊට කලින් ඔබගෙන් කිසිදු මුදලක් අපි වැය කරගන්නේ නෑ. මෙම සතුන් ප්‍රවාහනයටවත් කිසිදු මුදලක් අපි ඔබගෙන් වැය කරගන්නේ නෑ. ඉතින් සතුන් පිළිබඳ කතා කරොත් එහෙම මේ වන විට බිත්තර මිල පහළ යාමත් සමග සතුන්ගේ මිල ගණන් බොහෝ සෙයින් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි බිත්තර දමන රතු බිත්තර දමන මාස 7ත් 8ත් වයස ඇති රතු බිත්තර කිකිලි පැටියෙක් මව් සතෙකු ඔබට මිලදී ගන්න පුළුවන් රුපියල් 750ක් වැනි මුදලකට. රතු බිත්තර දමන මාස 7ත් 8ත් වයස ඇති සතෙකු ඔයාලට අපෙන් මිලදී ගන්නවා නම් රුපියල් 750ක් වැනි මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕන සත්තු 20කට වඩා මිලදී ගන්නවා නම් මෙම මිල ගණන් අපට සුළු ප්‍රමාණයෙන් හෝ ඔබට වෙනස්කමක් සිදු කරලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 750ක්ම වෙන්නේ නෑ. ඔයා සත්තු 20කට වඩා ගන්නවා නම් අපි ඒ ගානට වඩා ඔබට පහසු මිලකට ඔයාලට අපි මේ සතුන් ලබා දෙනවා. ඒ වගේම තමයි මෙම සතුන්ට අදාළ නියමිත බෙහෙත් මාත්‍රාවට අනුව මෙම සතුන් වැක්සීන් කරණයද කරලා තියෙන්නේ. කිසිදු බයවීමකට පැකිලීමකට ඔබට සිදුවන්නේ නෑ. අපේ පශු වෛද්‍ය කාර්යාලය හරහා තමයි මේ හැම දෙයක්ම කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට අපෙන් මිලදී ගද්දි අපි ඒ හැම දෙයක්ම ඔයාලට දෙනවා විශේෂයෙන්ම. ඉතින් ඒ වගේම තමයි මෙම සතුන් මිලදී ගත්තයින් පසු අපි ඔබට මාසයක වගකීම් කාලයක් ලබා දෙනවා. මෙම සතුන් අපි ඔබට දෙන්නේ බිත්තර දමන සතුන් කියලා හදිසියේවත් මෙම සතුන් බිත්තර නොදමන්නේ නම් ඔයාලට සතුන්ට සතුන් මාරු කිරීමක් හෝ නැත්නම් නැවත මුදල් ලබා ගැනීමක් අප විසින් අපි ඔයාලට කරලා දෙනවා. ඔබට අවශ්‍ය නම් මුදල් අපි ආයෙමත් ඔබට ඔබ රුපියල් 750ක් දීලා අපෙන් පැටියෙක් ගත්තා නම් ඒ දවස් ගානට අදාළව අපි ඔබට සුළු අඩු කිරීමක් කරලා අපි නැවතත් එම සතුන් ඔබගෙන් අප විසින්ම මිලදී ගන්නවා. ඉතින් ඒකයි කියන්නේ බය නැතුව අපේ JJ Farm ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඔබට අවශ්‍ය ඕනෑම බිත්තර දමන මව් සතුන් ඔබට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් එන්න JJ Farm ආයතනයට කුරුණෑගල, ගලේවෙල, දඹුල්ල යන අපේ ප්‍රධාන ශාඛාවන් තුනක් තියෙනවා. ඔයා පැමිණුණොත් අපේ ශාඛාවන් වලට මෙම සතුන් ඔබට දැක බලා මිලදී ගැනීමේ හැකියාව අපි විසින් ඔයාලට උදා කරලා තියෙනවා. ඉතින් අපි කියන්නේ එන්න JJ Farm ආයතනයට ඇවිල්ලා මෙම සතුන් දැක බලා ඔබට අවශ්‍ය සතුන් ප්‍රමාණය වෙන් කරගෙන මෙම සතුන් ඔබගේ ෆාම් එකට හෝ ඔබගේ ගොවිපළට රැගෙන යාමෙන් අමතර ආදායමක් උපයන්න පුළුවන් ඔයාලට බය නැතුව. මෙම සත්තු 100ක් ගත්තොත් 90ත් 95ත් අතර බිත්තර ප්‍රතිශතයක් ලබා දෙන්න සතුන් කොට්ඨාසයක් තමයි අපි ඔයාලට ලබා දෙන්නේ. ගම් සත්තු ගත්තත් එහෙමයි ඔයාලට ඕනෑම වර්ගයකින් අප ආයතනයෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා..